ඔයාලට හිතා ගන්න පුළුවන්ද අද අපි මේ කොහෙටද ඇවිල්ලා ඉන්නේ කියලා? වෙනස්ම විදියේ එක එක ජාතියේ එක එක රසැති ආප්ප කන්න ඕනේ නම් ඔයාලා එන්න ඕනේ හොඳම තැන තමයි මේක. දෙහිවල ස්ටේෂන් එක ගාව ඉඳලා මීටර් 500ක් විතර දුරින් තියෙන මිස්ටර් හොපර් එක තමයි මේ. අපි මෙතනින් එක එක රස තියෙන ආප්ප වර්ග කිහිපයක්ම ඕඩර් කළා. කොත්තු ආප්ප, සොසේජස් ආප්ප, චීස් ආප්ප, චොක්ලට් ආප්ප, ස්ට්‍රෝබෙරි ආප්ප, බිත්තර ආප්ප, ඒ වගේම බිත්තරයි චීසුයි එකතු වෙච්ච වෙනස්ම රසයකින් තියෙන ආප්ප, සී ෆුඩ් කැමති කට්ටියට ඒ විදියට ගන්න පුළුවන් ආප්ප, එතන දිස්සෝ ආප්ප, ඒ වගේ ගොඩක් ජාතියේ ආප්ප වර්ග මෙතන තියෙනවා. මෙතනින් අපි ගොඩක්ම ආස කරේ මේ garlic with cheese and egg ආප්ප වර්ගයට. අපි මුලින්ම කාලා පස්සේ අපිට මදි වෙලා අපි දෙවෙනි පාරත් ඕඩර් කළා. මම ගොඩක්ම කැමති වුණේ චොක්ලට් ආප්ප එකට. එහෙනම් අපි වගේම මේ අත්දැකීම විඳ ගන්න ඔයාලත් මේ තැනට අනිවාර්යෙන්ම එන්න.